Hello guys, welcome back to my channel, and if you need subtitles, it's available. මං හිතේ තියාගෙන හිටියා මෙන්න මේ වගේ idea එකක් resin pyramid එකකට හරවන්න. ඉතින් මේක මෙහෙම තමයි turn out උනේ. මං අද කියලා දෙන්නම් ඒක හදන්නේ කොහොමද කියලා ඊට වඩා හොඳට. මං ගත්තේ foam flowers, foam roses. ඔයාලට මේවම පාවිච්චි කරන්න ඕනේ. ඔයාලගේ idea එකට අනුව හදාගන්න පුළුවන්. හැබැයි foam පාවිච්චි කරන්න එපා. හේතුව මං කියන්නම්. ඊළඟට gold flakes ඕන වෙනවා. ඊට පස්සේ multi bond එක එහෙම නැත්නම් B6000 glue එක දෙකෙන් එකක්. මේ තියෙන cogs මේවා ගන්න ඕනේ link මම description එකට දාලා තියෙන්නේ. ඊළඟට chain එකක් තියෙනවා. මේක පාවිච්චි කරන්නේ කොහොමද කියලා මම කියන්නම්. ඔයාලට මේවම හොයාගන්න බැරි වෙයි. නමුත් සමාන දේවල් හොයාගන්න පුළුවන් වෙයි. ෆෙයරි ලයිට් එක ඇත්තටම මම පාවිච්චි කරන්න උනේ නැහැ. ඒක ගැලපුණ නැති හින්දා. ඊළඟට මේක තියෙන්නේ සිලිකන් මෙෂරින් කප් එක. එහෙම නැත්නම් මික්සින් කප් එක. ඒක මම එළිය මාක් කරලා තියෙන්නේ මේකේ මෙෂර්මන්ට්ස් තියෙන්නේ ඇතුලේ හින්දා. ට්වීසර් පෙයා එකක්. ඊළඟට සිලිකන් මේක චුටි ස්පූන් එකක්. ලිටර් එහෙම එළියට ගන්න මම පාවිච්චි කරන්නේ. ඊළඟට අයිස්ක්‍රීම් ස්ටික් එක තියෙනවා රෙසින් මික්ස් කරන්න. ඊළඟට ඩ්‍රොපර් එක තියෙනවා. ඩ්‍රොපර් එකෙන් මම ඒකට නෙවෙයි පාවිච්චි කරන්නේ වෙන වැඩකට. ඊළඟට නූලක් ඉදි කට්ටකුත් තිබුණා නම් හොඳයි. ඉරිසිඩන්ට් පිග්මන්ට් එක පිග්මන්ට්ස් පාවිච්චි කරන විදිහට තව වීඩියෝ එකක් මම හදලා තියෙනවා. මේකේ මම මුලින්ම රෙසින් ලේ එකක් දාගෙන තිබ්බේ. ඊළඟට මම පාවිච්චි කරන්නේ හැමදාම වගේ පෙට්‍රෝකෙම් එකේ රෙසින් එක BPC ලාට් කියලා තියෙන්නේ. මම මුලින්ම කරන්න හදන්නේ මම කලින් ෆෝම් වලින් හදපු රෝසස් පාවිච්චි කරලා බබල්ස් ගොඩක් ආවා. ඒකින්ද මම හිතුවා මේ පාව හදනකොට රෙසින් කෝට් එකක් දාලා ගන්න කියලා. එතකොට බබල්ස් එළියට එන්නේ නැහැ කියලා හිතාගෙන. ඉතින් ඒකට තමයි මුලින්ම මිලිලීටර් 30ක් විතර සම්පූර්ණ මික්ස් කරලා අරගෙන මේ විදිහට මේ රෙසිඩන්ට් පිග්මන්ට් එකක් දාලා මුලින්ම ෆෝම් ෆ්ලවර්ස් ටික කෝට් කරලා ගත්තේ. ඒ වුණාට මං ෆස්ට් කෝට් එක දාලා අරගෙනත් මේකේ බබල්ස් එන්න ගත්තා. ඒකෙන් හින්දා තමයි මම ඔයාලට කිව්වේ ෆෝම් මැරෙන්න වෙන දෙයක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් කියලා. මේ විල එක අයිඩියා එකක් විතරයි. ඔයාලට මීට වඩා ගොඩක් ක්‍රියේටිව් දේවල් රෙසින් වලින් කරන්න පුළුවන්. මම රෙසින් එක උණු වතුරට දාගත්තා බබල්ස් අයින් කරන්න. ඊට පස්සේ කොග් එකක් ප්ලේස් කරලා මගේ අයිඩියා එක ඔළුවේ තිබිච්ච විදිහට අර ඉතුරු වෙච්ච රෙසින් ටික මේකට දාලා ෆස්ට් ලේ එක කියෝ වෙනකන් තිබ්බා. ඊට පස්සේ අතරතුරට මං හදාගත්තා මගේ අයිඩියා එක තිබ්බේ කොග්ස් ටික නිකන් හැංගින් ඉන් දී ඒ කියන්නේ අහසේ පාවෙනවා වගේ නිකන් අන්න ඒ වගේ අයිඩියා එකක් තමයි තිබ්බේ. ඒකට මම මේ චේන්ස් ටික දාලා ඒක හදාගත්තා ගම් ගාලා අලවලා. මෙහෙම කියනකොට ඔයාලට නිකන් කන්ෆියුසින් වෙනවා ඇති. මොකද මගේ ඔළුවේ තියෙන අයිඩියා එක එක්ස්ප්ලেইন කරන්න ටිකක් අමාරුයි. හින්දා අර චිත්‍රේ ඇඳලා තිබුණා වගේ එකක් හදාගන්න තමයි මම try කරේ. මේ විදිහට ගම් ඩොට් එකක් විතර තියලා ඔයාලට මේක අලව ගන්න පුළුවන්. ඊළඟට මම කරන්න හදන්නේ මේ කොග්ස් වල හිල් තියෙනවා. ඒ හෝල්ස් ඇතුලෙන් නූල දාලා ඒක එල්ල ගන්න try එකක් තමයි දෙන්න හදන්නේ. මේ විදිහට නූල ඇතුලෙන් දාලා ටික වෙනම හදාගත්තා. ඔයාලට පේනවා ඇති මෙෂරින් කප් එක මම උඩයට මාරු කරලා තිබ්බේ. ඒක එතකොට රෙසින් ටික ඇතුලේ තියෙන ටික කියෝ වුණායින් පස්සේ මෝල්ඩ් එකකින් අයින් කරනවා වගේ කප් එක නවලා අයින් කරන්න පුළුවන්. මම ඩ්‍රොපර් එක පාවිච්චි කරලා ආධාරකයක් විදිහට මෙන්න මෙහෙම නූලෙන් මේක එල්ලනවා. මම කරන්න හදන්නේ අර කොග් එක භාගයක් වැහෙනකම් චේන් එකේ උඩට ඇවිල්ලා කොග් එකේ භාගයක් වෙනකම් රෙසින් දාලා ඒක කියෝ වෙනකම් තියලා මේ නූල අයින් කරනවා. එතකොට රෙසින් පිරමීඩ් එක ඇතුලේ මේක නිකන් පාවෙනවා වගේ පෙනුමක් තමයි එන්නේ. පළවෙනි රෝස මල තියලා ඊට පස්සේ දෙවෙනි රෝස මල් දෙක මම මේ විදිහට ප්ලේස් කරා. ඒ වුණාට රෙසින් දැම්මයින් පස්සේ පළවෙනි රෝස් එක පාවෙන්න පටන් ගත්තා. ඒක මම
එක්ස්පෙක්ට් කරපු දෙයක් නෙවෙයි. ඒක හින්දා තමයි අර ඔයාලට ඩිසයින් එක ෆයිනලි බලනකොට දැක්කම තේරෙයි. ඒක නිකන් හරියට එකට නිකන් එකතු වෙලා වගේ තියෙනවා. ඉඩ මදි ගතියක් වගේ පේන්නේ. නිකන් අවුල් වෙලා පේන්නේ ඒක හින්දා. මේ රෙසින් එක බොර පාටක් පේනවා ඇති. ඔයාලට එතකොට මතක තියාගන්න මේ බොර පාට ක්ලියර් වෙනකන් ආයෙ ක්ලියර් ඔන්න ඔය විදිහට පේන විදිහට එනකන් අනිවාර්යෙන් මික්ස් කරන්න ඕනේ, නැත්නම් හරියට කියෝ වෙන්නේ නැහැ. මෝල්ඩ් එක දිගට රෙසින් දාන්න පුළුවන් නම් ඒ කියන්නේ උඩින් ඉඳලා වක් කරන්න නැතුව එතකොට බබල්ස් එන ප්‍රමාණය අඩු වෙනවා. මෙතනට මම මිලිමීටර් 200ක් වගේ ප්‍රමාණයක් ගත්තා මට මතක විදිහට. ඔයාලට පේනවා ඇති අර රෝස් එක පාවෙන්න ගත්තා. එතකොට මම හිතපු උස ප්‍රමාණයට නෙවෙයි ඒක ආවේ. මේ පළවෙනි දෙවෙනි ලේයර් එක ක්ලියර් වුණාන් පස්සේ කියෝ වුණාන් පස්සේ නූල් ටික කපලා අයින් කරලා මම ෆයිනල් ලේයර් එක දාලා ගෝල්ඩ් ෆ්ලේක්ස් ටිකක් දාලා ඉවර කරගත්තා. මම මෙතනින් පස්සේ පෙන්නන්නම් ඒක කොහොමද ෆයිනල් ස්ටෙප් එකට ආවේ කියලා. මෙන්න මේ විදිහට තමයි පෙනුනේ. ඇත්තටම හරිම ලස්සනයි. ඒ ඩිසයින් එක හරියට ආව නම් ඇත්තටම ලස්සනයි. ඔයාලට පේනවා ඇති බබල්ස් ගොඩක් තියෙනවා. මේ සමහරකරණයක් ක්ලියර්මදි. මම අන්තිමට ෆොටෝස් ටිකක් දාලා තියෙනවා. ඔයාලට ඒකෙන් පේනේවි. බබල්ස් ටික තිබුණ නැත්නම් ඇත්තට මේ රෝසස් ටික හරිම ලස්සනට පේන්න ඉඩ තිබ්බා. ඉතින් ඇඩ්වයිස් එක ෆෝම් එක රෙසින් පාවිච්චි කරන්න එපා. ෆෝම් තව මැටීරියල් එකක් තියෙනවලු ඒක මොකක්ද කියන්න දන්නේ නැහැ මම. ඒකට එහෙම වෙන්නේ නැහැ කියනවා. නමුත් අපි මේ සාමාන්‍ය මල් හදන්න ගන්න ෆෝම් එක පාවිච්චි කරන්න එපා. රෙසින් එක කවදාකවත් ඔයාලගේ ඩිසයින් එක සම්පූර්ණයෙන්ම විනාශ වෙනවා. හරි. මේ තියෙන්නේ ෆයිනල් ලුක් එක. එතකොට මේකෙන් පේනවා ඔයාලට අර ඉරිසිඩන්ට් ග්ලෝ එක කොහොමද පේන්නේ කියලා පර්පල් ෂයින් එකක් තියෙන්නේ ඒකේ. So මේක තමයි වීඩියෝ එකේ එන්ඩ් එක. Thank you.